හිත හිත හිටපු කොල්ලෝ ඉන්නේ නැති. ඒගොල්ලෝ තාමත් try කරන්නේ නැති ඔයාගේ තැනට එන්න. ඔව්. එයාට මොකක්ද දෙන්න තියෙන මොටිවේෂන් එක? මගේ සිද්ධිය මම කියන්නම්. කඩුගන්නාවේ තියෙනවා රෙකෝඩ් බාර් එකක්. ඔය රෙකෝඩ් බාර් එකේ උදේට ගිහිලා තමයි මම මගේ කාලේ ගත කරන්නේ. CD ගොඩාක් තියෙනවා ගායකයන්ගේ. මම එදා එක දවසක් කියනවා මේ රෙකෝඩ් බාර් එකේ කෙනාට, මචං දවසක උඹේ රෙකෝඩ් බාර් එකේ මගේ අනිවාර්යයෙන්ම CD එකක් තියෙනවා. මං එතෙන්ට යනවා මචං. ඒ වගේ උත්සාහය අතාරින්න එපා කවදාවත්, වැටෙන්නත් එපා. වට්ටන්න ඕන තරම් මිනිස්සු ඉන්නවා. හැබැයි වැටෙන්න එපා. හැබැයි මිනිස්සු අමතක කරන්නත් එපා. Most popular music video 2011 Digu Dayasa Romesh Sugathapala. ඇත්තටම අපිව විශ්වාස කරාට අපේ ජනතාවට ගොඩක් ස්තුතියි. විශේෂයෙන් මා ස්තුතිවන්ත වෙන්නේ මාව හදපු මගේ අම්මටයි තාත්තටයි. අමතක කරන්නම් බැරි චරිතය තමයි නන්දන වික්‍රමගේ මහත්මයා. රොමේෂ්ගේ පාර දැන් යන පාර ඉගැන්වුවේ නන්දන වික්‍රමගේ මහත්මයා. ජීවිතේටවත් අමතක වෙන්නේ නෑ.